අලුත් බලාපොරොත්තුව වෙනුවෙන් සුබ පැතුම් එක් කළ තවත් ආදරණීය කලාකරුවෙක්. ආයුබෝවන්. රූපවාහිනී නාලිකාව කියන්නේ රටේ ජනතාවටත් සියලුම දෙනාටත් වැදගත් දෙයක් දෙන තැනක්. ඒ වගේම තමයි අපිට වුණත්. ඒ වගේම පාසල් යන දරුවන්ට පවා අධ්‍යාපනයේ පැත්තෙන් ගත්තොත් ඉතා වැදගත් දෙයක් දෙන තැනක් රූපවාහිනී නාලිකාව කියන්නේ. මාධ්‍ය කියන්නේ. ඉතින් ඒ වගේම දැන් ඔන්න අලුතෙන් නාලිකාවක්, රූපවාහිනී නාලිකාවක් ආරම්භ කරන්න සූදානම් වෙනවා. ඉතින් මේ නාලිකාවටත් මේ මෙතෙක් කරගෙන ආපු රූපවාහිනී නාලිකාවල කරගෙන ආපු සේවාව මේ නාලිකාවටත් කරන්න හැකියාව ධෛර්ය ශක්තිය ලැබේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉදිරියේදී අපි බලමු මේ නාලිකාව මොකක්ද කියලා. සියලු දෙනාට බොහොම අප වෙනුවෙන් සුබ පැතුම් එක් කළ ඔබට අපේ හදපිරි ප්‍රණාමය.